සමීර් අයියේ. ආ මధు, කොහොමද ඉතින්? කියන්න තරම් හොඳක් නෑ ඉතින්. ඔයාට කොහොමද? මං හොඳින් ඉන්නවා. මං හිතුවේ ඔයා දැන් ලංකාවේ නැතුව ඇති කියලා. මම ඒ කොල්ලට රැවටුණා. ඊට පස්සේ ගොඩක් ප්‍රශ්න වලට මුහුණ දෙන්න වුණා. මම ඔයා ගැන ගොඩක් හෙව්වා. ඊට පස්සේ තමයි ආරංචි වුණේ ඔයා මේ පන්සලට එනවා කියලා. ඉතින් මං ඔයාව හම්බෙන්නමයි ආවේ. සතුටුයි මధు, ඔයාව ආයෙ පාරක් දකින්න ලැබුණ එකට. සමීර් අයියේ මං දෙයක් අහන්නද? අපිට බැරිද ආයෙත් අලුතෙන් පටන් ගන්න? මගෙන් වුණ හැම දෙයකටම මට සමාව වෙන්න. මම ආයෙ එහෙම බොරුවක් කරන්නේ නෑ ඔයාට. සමාව ඉල්ලන්නේ මොකටද මధు? ඔයයි මා ඉන්නේ පාරවල් දෙකක. ඔයා නොහිටින්න මට මගේ පාර හම්බෙන්නේ නෑ. ඔයා අතෑරියේ මාව විතරයි. ඒත් මම ඉගෙන ගත්තා හැමදේම අතාරින්න. මේ මාසේ 28 වෙනිදා පැවිදි පින්කම. මාත් එදාට මහණ වෙනවා. ඔයත් කැමති නම් එදාට ඇවිල්ලා සහභාගී වෙන්න. ඉතින් මං ගිහින් එන්නම්. පරිස්සමෙන් එන්න. තෙරුවන් සරණයි.